දැනද නැත්නම් අප දැනගන්න ඕන දේ මාර්ගයේ දැන් මොරගලේ සිට සීමලව දක්වා කාපට් ව්‍යාපෘති. එතකොට ඒකේ ප්‍රමිතිය සම්බන්ධයෙන් ගැටලු මතුවෙනවා. මතු කරනවා. එකක් ඒ විතරක් නෙවෙයි, තව මේක ක්‍රියාවලිය සම්බන්ධයෙන් ගැටලු තියෙනවා. එකක් තමයි මේක ඇස්තමේන්තුව වෙනකම් පාර පටන් ගන්න තැන. ඒක නම් මං හිතන්නේ ඒ තුනක් කරලා තියෙන ප්‍රාදේශීය සභාවට 25/9/2025 අපි මේ ව්‍යාපෘතිය පටන් ගන්නා බවට දැනුම් දීම. නමුත් දැන් අපි සාමාන්‍යයෙන් පාරක් පාර ගන්න කලින් මේ දැනුම් දීම එම ආයතනයට කරනවා. ඒ ලියුම ඉදිරිපත් වීම කොපියක් අපි ගාව තියෙනවා දැන්. නෑ, දැනුම් දීම නෙමෙයි. මේ මාර්ගය පවර ගන්න ඕනේ. පවරා ගන්න තමයි වැඩ පටන් ගන්න ඕනේ. එතකොට ඒ කටයුතු සිදු වෙලා නෑ. එක. දෙක, මේක ඇස්තමේන්තුව තව වෙනකන් සභාවට දීලත් නෑ. ඇස්තමේන්තුවක් අපේ අර මාර්ග කමිටුවක් තියෙනවනේ. මාර්ග කමිටුවට දෙන්න ඕන. ඒ කමිටුව හදන්නේ මේ මාර්ගයේ මොනවද සිද්ධ වෙන්නේ කියලා අධීක්ෂණය කරන්නත් එක තමයි. එතකොට මේකේ ඇස්තමේන්තුව පාර ඉස්සරහ ප්‍රදර්ශනය කරන්න ඕන. ඒක ක්‍රමවේදය. ඒක චක්ලයක මගින් කරලා තියෙන්නේ. නමුත් තවම ඒක කිසි දෙයක් වෙලා නෑ. ඊළඟට මේ මාර්ගයේ ඉදි කරන කොන්ත්‍රාත් සමාගම ඉන්නවද දැන්? මං හිතන්නේ අද නම් මෙතන නෑ. කොන්ත්‍රාත් සමාගම සම්බන්ධයෙන් යම් යම් කතා බහ තියෙනවා. පහුගිය කාලේ ඒගොල්ලන්ගේ ක්‍රියාවලිය සම්බන්ධයෙන් ගැටලුකාරී තත්ත්වයන් මතුවෙලා තියෙන නිසා මේ ප්‍රශ්නේ මතු කරනවා. ඒ නිසා අර ඇස්තමේන්තුව නැති නිසා ඇත්තටම මේක හරිද වැරදිද කියලා අපිට බලා ගන්නත් බැ. මොකද ඉදිරිපත් කරන කරුණට ABC එක සිස්ටර් දාන්න දේවල් කියලා තියෙනවා. දාලා තියෙන 80 කියලා මිනිස්සු කිව්වට අපි දන්නේ නෑ. මේක ඇස්තමේන්තුව නෑ. සම්බන්ධය අපි විසින්.